ඉතින් කොහොමද හැමෝම කියන්නේ මම ඉන්නේ හෙන දුටේ පැත්තක. එහෙම නැත්තම් හුඟක් දුෂ්කර පැත්තක කියලා. ඉතින් කොළඹ අවුරුදු 20ක් 28ක් විතර ජීවත් වුණ මට පොළොන්නරුව කියන්නේ ඇත්තටම නිදහස් පරිසරයක්. හරිම සුන්දර, හරිම ජනාකීර්ණ නොවූ පරිසරයක්. ඇත්තටම මේ පරිසරය හරිම ලස්සනයි, කටුකයි. හැබැයි මේ වයිබ් එකට මම හරිම කැමතියි. මේ තියෙන්නේ පොළොන්නරුවේ ටවුන් එක, එහෙම නැත්නම් කදුරුවෙල ඉඳන් පොඩි දුරක් යද්දි මීටර් 500ක් විතර යද්දි තියෙන හැටි. සෙනඟ නැහැ, හරිම අඩු නිഷ്කලංක වටපිටාවක් තමයි තියෙන්නේ. ඉතින් නාගරික පරිසරේ හිටලා ඉඳලා හෙම්බත් වෙච්ච මනුස්සයෙක්ට මේක කියන්නේ සුරපුරයක්..